යාළුවනේ සුබ දවසක්. ඉතින් සාදරයෙන් පිළිගන්නවා අපේ නිමා ටෙක්නික් YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අපි බලන්න යන්නේ 2028 ගැලපෙන ඩ්‍රෝන්ස් දෙකක්. ඉතින් මේ දෙක බජට් ඩ්‍රෝන් දෙකක්. ඉතින් ඔයාලට මේ ටික රුපියල් 14,000කට වගේ අඩුවෙන් මිලදී ගන්න පුළුවන්. හරි, ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේ ඩ්‍රෝන්ස් දෙක කියලා. ඉතින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඒතර ඔයාලට අපි වීඩියෝ දැම්ම ගමන් බලා ගන්න පුළුවන්. හරි එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඩ්‍රෝන් එක විදිහට ගත්තේ KM3 Max කියන ඩ්‍රෝන් එක. ඉතින් මේ ඩ්‍රෝන් එක ඔයාලට 14,000කට වගේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එකට ප්ලාස්ටික් පවුච් එකක් තමයි හම්බෙන්නේ. ඒ වගේම වෙන වෙන ඩ්‍රෝන් විදිහටම රිමෝට් එක සහ ප්‍රොපෙලර්ස් ඒ වගේ දේවල් හම්බෙනවා. ඉතින් මේ ඩ්‍රෝන් එකේ ඉස්සරහා ලයිට් දෙකක්, ඒ වගේම තමයි මේ ඩ්‍රෝන් එකේ බ්‍රෂ්ලස් මෝටර්ස්. ඉතින් මේ ඩ්‍රෝන් එකේ උඩින් ඔප්ටිකල් ඇවොයිඩන්ස් සෙන්සර් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් මේකේ මේන් කැමරාව අපිට ඉස්සරහින් බලා ගන්න පුළුවන් වෙනවා. කැමරාව ඉතින් අපිට, ඉතින් මේ කැමරාව අපිට 90 degrees adjust කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ ඩ්‍රෝන් එකට 360 ෆ්ලිපින් එකකුත් තියෙනවා. හරි, ඉතින් අපි යාළුවනේ දැන් බලමු මොකද්ද මේ දෙවෙනි ඩ්‍රෝන් එක කියලා. ඉතින් දෙවෙනි ඩ්‍රෝන් එක විදිහට මං ගත්තේ GT3 කියන ඩ්‍රෝන් එක. ඉතින් මේ ඩ්‍රෝන් එක බ්‍රෂ් මෝටර්ස්, ඒ වගේම තමයි මේකේ මේන් කැමරාවත් සහ බොටම් කැමරාවත් තියෙනවා. එතකොට අපිට මේකට හම්බෙන්නේ පවුච් එක නම් හම්බෙන්නේ බොක්ස් එකක්, කාඩ්බෝඩ් බොක්ස් එකක් හම්බ වෙනවා. ඒ වගේම අනිත් ඩ්‍රෝන්ස් වල වගේම තව තියෙන දේවලුත් හම්බ වෙනවා යූසර් මැනුවල් සහ ඔය චාර්ජර් එකක් එහෙම, චාර්ජර් කේබල් එකක් එහෙම. ඒ වගේම තමයි ඔයාලා අපේ ඩ්‍රෝන් එක වීඩියෝ බැලුවේ නැත්නම් මෙන්න මෙතන උඩ නැත්නම් කාඩ් එකකින් ගිහලා ඩ්‍රෝන් වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 360 ෆ්ලිපින් එකකුත් මේ ඩ්‍රෝන් එකට තියෙනවා. සහ ගන්න තැන්. ඉතින් ඔයාලට මේක AliExpress එකෙන් සහ Temu එකෙන් ඩරාස් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මං මේක මගේ GT3 කියන ඩ්‍රෝන් එක රුපියල් 10,000කට වගේ තමයි මිලදී ගත්තේ. ඒ වගේම M3 Max කියන ඩ්‍රෝන් එක ඔයාලට 12,000කට වගේ තමයි මිලදී ගන්න පුළුවන්. ඉතින් මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පින් කමෙන්ට් එකේ ලින්ක්ස් දාලා තියන්නම්. එතනින් ඔයාලට ඕඩර් කරගන්න පුළුවන්. හරි එහෙනම් ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ ලයික් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ මෙයාගේ ඩ්‍රෝන් වීඩියෝ බලන්න කැමති ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනවා. ඔයාලට සුබ දවසක්.